සුබ දවසක් ඔය යාළුවනේ. අදත් විදේශ රැකියා කිහිපයක විස්තර අපිට ඇවිල්ලා තියෙනවා. රට වටේ නොයා රට යන්න ඉතාම පහසුවෙන් කරගත හැකි විදේශ රැකියා කිහිපයක විස්තර තමයි අද අපිට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ වෙනද වගේම මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් මතක ඇතුව channel එක subscribe කරන්න. බෙල් අයිකන් එක දාලා තියාගත්තොත් ඊළඟ වීඩියෝ එක අත ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව අපි යමු මේ විදේශ රැකියා අවස්ථා මොනවද කියලා බලන්න. කුවේට් රටේහි VIP නිවාස සඳහා තමයි මේ වේකන්සි තියෙන්නේ. 20 දෙනෙක්ව බඳව ගන්නවා කියලා තියෙනවා. වැටුප් 130,000ට අධික වේ කියලා තියෙනවා. ආහාර හා නවාතැන් පහසුකම් බෙහෙත් බෙහෙත් සම්පූර්ණ නොමිලේ කියලා තියෙනවා. අවුරුදු 22ත් 45ත් අතර අයට ඉල්ලුම් කළ හැක. පහත අංකයට දුරකථන ඇමතුමක් දී සම්බන්ධ වෙන්න පුළුවන් කියලා තියෙනවා. කෞශල්‍ය විදේශ රැකියා ආයතනයේ කුරුණෑගල රෝහල අසල 0 7 5 60 60 ආයෙත් 0 7 5 60 60 යාළුවනේ මේ දුරකථන අංකයට ඇමතුමක් දීලා මේක කරගන්නේ කොහොමද කියලා මෙයාලත් එක්ක කතා කරගන්න. එහෙනම් යාළුවනේ අපි යමු ඊළඟ පුරප්පාඩුව මොකද්ද කියලා බලන්න. මීළඟ පුරප්පාඩුව තමයි යාළුවනේ ඕමාන්, ඩුබායි, බහරේන්, කුවේට් රට සඳහා රැකියා ඇබ්බැහුම් කිහිපයක් තියෙනවා කියලා තියෙනවා. එතකොට මෙයාලා කියන්නේ දරුවන් රැක බලා ගන්නියන්, ගෘහ කෝකිවරියන්, ගෘහ සේවිකාවන් සඳහා පිටත් වීම හැකි ඉක්මනින් කියලා තියෙනවා. සොනාලි විදේශ රැකියා 0 75 5 1 3 4 3. ඉතින් යාළුවනේ බලන්න මේ නම්බරයට කතා කරලා ඔයාලට මේ ගැන උනන්දුවක් තියෙනවා නම් ඔයාලා යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් මේ නම්බරෙත් එක්ක සම්බන්ධ වෙලා බලන්න කොහොමද මේකේ සිදු වෙන්නේ කියලා. ඕමාන්, ඩුබායි, බහරේන්, කුවේට් සඳහා තමයි මේ වේකන්සි ටික තියෙන්නේ. කාන්තාවෝ තමයි අවශ්‍ය වෙන්නේ. දරුවන් රැක බලා ගන්න යන ගෘහ කෝකිවරියන්, ගෘහ සේවිකාවන් සඳහා තමයි මෙයාලා විස්තර දාලා තියෙන්නේ. පිටත් වීම හැකි ඉක්මනින් කියලා තියෙනවා.